ජ්‍යෙෂ්ඨයෙක් නෙමෙයි ශ්‍රේෂ්ඨයෙක්. කනට ගන්න නෑ මං බොරු කේස් බේස්. අද වගේ නෙමෙයි හෙට මීට වැඩිය වැඩ දානවා මං රැප් ක්ෂේත්‍රේ. දෛවයේ දොරටු විවර කරා මං. මිනිස්සුන්ට හොඳ නිතර කරාපන්. රාජාලියෙක් මෙන් කටුක කාලයක් ඇස් පන පිට මං ඉවර කරා. කාලය ගෙවේවි මගේ ජීවිතය පෑනත් එක්කම වියපත් වෙයි. මම සින්දුවක් දානවා කියද්දිත් මාව වට්ටන්න හදපු උන් බියපත් වෙයි. හොඳ දේ කරාම සොබා දහම විසින් දෛවය නිසි ලෙස ලියලත් දෙයි. මං මැරුණත් මගේ සින්දුත් එයි. උඹලට ජීවිතේ කියලත් දෙයි. මට ඕන දේ නෙමෙයි මං කරන්නේ, කාලයයි අපිව එක්තැන් කරන්නේ. පොඩි කාලේ මං කරපු දේවල් තමා හුත තොපි දැන් කරන්නේ. කවුරුත් දන්නේ නෑ හරි පාර මොනාට කරන්නද ප්‍රතිප්‍රහාර. දවසක් එයි මිනි පෙට්ටියේ ඉස්සරයි මහ පාර දිගේ වැලි දාන. මගේ තාත්තා මගේ යාඥා වුණා, මගේ අයියා මගේ තාත්තා වුණා. දෛවය එක්කලා රණ්ඩු කරපු මං මගේ ගමන අන්තේ සාක්ෂාත් වුණා. දිරපත් වේවි කය නම් ගමනක් නෑ කුහක වෙන අය නම්. මාත් එක්ක මුළු ගමක් ඉන්නවා ගෑවිලවත් නෑ බය නම්. ගොඩක්.